සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. අදත් ඔයගොල්ලෝ කඳාන සන්රේ හෝම්ස් ආයතනයත් එක්ක එකතු වෙලා තියෙන්නේ. අපි වැඩ අවසන් කරගෙන යන වැඩබිමක් බලන්න. මේක තමයි අපි කලහුගොඩ කරන වැඩපළ. අපේ වීඩියෝස් වල නිතරම දාලා තියෙනවා කටාර් රාජ්‍යයේ රැකියාවති ෆොන්සේකා මහතාගේ නිවස කියලා. මේක පටන් ගත්ත දා ඉඳලා අපි සම්පූර්ණයෙන්ම වීඩියෝස් වැඩ කෙරීගෙන යන ආකාරය, වැඩ පටන් ගත්ත ආකාරය, දැන් වැඩ අවසන් වන ආකාරය වීඩියෝස් මගින් ඔයගොල්ලන්ට පෙන්නලා තියෙනවා. ඉතින් අද අපි එකතු වෙන්නේ මේ වැඩබිම කොහොමද වැඩේ අවසන් වෙමින් පවතින්නේ කියලා ඔයගොල්ලන්ට පෙන්නන්න. මේ වැඩබිමත් අපිට හම්බුනේ Facebook එකකින්. මේ අයිති මහත්තයා Facebook හරහා තමයි අපිව සම්බන්ධ වුණේ. අපි කරගෙන යන වැඩ හැම එකම වගේ අපේ Sunray Homes කියන පේජ් එකේ අපි දානවා. ඒක බලලා තමයි අපිට කතා කරේ. මේගොල්ලන්ගේ වැඩේ අපි අදියර දෙකකට කළේ. පළවෙනියෙන්ම ගෙයි පිටිපස්සේ කෑල්ල හදලා කාමරේ බාත්රූම් එක සහ තවත් කොටසක් හදලා ඒගොල්ලන්ට පදිංචි වෙන්න සැලැස්සුවා. ඒ අදියරේම අපි වටේ තාප්පෙත් සම්පූර්ණයෙන්ම ගැහුවා. දෙවෙනි අදියර විදියට තමයි දැන් මේ සාලය සහ කාමර දෙක කෑම කාමරය හදාගෙන යන්නේ මේ වැරැන්ඩා එකයි. මේ වැඩබිම අපි අගෝස්තු 31 වෙනිදා බාර දෙන්න බලාපොරොත්තු වෙනවා. සෑහෙන වැඩ කොටසක් දැනටත් ඉවරයි. තව ඉතුරු වෙලා තියෙන්නේ මේ වගේ මේ වල වෝටර් බේස් එක, බාත්රූම් ටයිල් වගේ වැඩ ප්‍රමාණයක් තමයි. ඉතින් අපි මේ ගේ බාර දෙනකොටත් ඕගොල්ලන්ව මේ වීඩියෝ හරහා සම්බන්ධ කරගන්න. ඉතින් අපිට ඔයගොල්ලන්ට නිවසක් ඉදි කිරීමට බලාපොරොත්තුවක් තියෙනවා නම් අපිට කතා කරන්න. අපේ දුරකථන අංකය පහතින් දිස් වෙනවා. ඒකට WhatsApp පණිවිඩයක් දමන්න. එතකොට අපි ඒ සෑම පණිවිඩයකටම පිළිතුරක් ලබා දෙනවා. ඒ වගේම අපේ නිවස නිවාස සාදන ආකාරය අර මූලික ගෙවීමකින් තොරව නිවාස සාදන ආකාරය කොහොමද කියලා හැම විස්තරයක්ම අපේ පේජ් එකේ තියෙනවා. ඔයගොල්ලන්ට අපේ පේජ් එක ෆලෝ කරලා සහ ඒකේ යන වීඩියෝස් බලලා ඔයගොල්ලන්ට තීරණයක් අරගෙන, ඒ කියන්නේ මොකද්ද මේ නිවාස ඉදිකිරීමේ ක්‍රමවේදය කියලා පැහැදිලි කිරීමක් අරගෙන අපිට කතා කරන්න පුළුවන්. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් සහ මේ නිවස බාර දෙන වීඩියෝ එකකින් ඔයගොල්ලෝ අපිත් එක්ක සම්බන්ධ කරගන්න. C'est bien, bien mieux qu'être mal accompagné, pas vrai? Où est ton papa?